රාත්‍රියේදී නිදා ගැනීම සඳහා ඇඳට ගිය කල ඔබගේ සහකරු හෝ සහකාරිය අධික ලෙස නින්දෙන් ගොරවන්නෙකු නම් ඔබ මහත් ලෙස පීඩාවට පත්වන බව පුදුමයක් නොවේ. මිනිස් ශරීරය තුළට වාතය ගමන් කරන වා මගවල්හි සිදුව ඇති අවහිරවීම්, නාස් කුහර බිත්තිවල සිදුව ඇති විකෘති වෙනස් වීම, අධික ලෙස මත්පැන් පානය කිරීම, අධික තරබාරුව වගේ හේතු තමයි රාත්‍රී කාලයේ නින්දෙන් ගෙරවීම සඳහා හේතු සාධක වශයෙන් දක්වන්නට පුළුවන් වන්නේ. නින්දෙන් ගෙරවීම නැවැත්වීම සඳහා බටහිර වෛද්‍ය ක්‍රමයේ විවිධ බෙහෙත් වර්ග තිබුණත් ඒවායින් සාර්ථක ප්‍රතිඵල අත් කර ගැනීම අපහසුයි. ඔන්න අද විස්ම ලෝකෙන් අපි ඔයාලට කියලා දෙන්නේ රාත්‍රී නින්දෙන් ගෙරවීම අත්හැර ගැනීම සඳහා භාවිතා කළ හැකි ඉතාම සාර්ථක ඒ වගේම 100%ක් ස්වාභාවික බෙහෙත් වට්ටෝරුවක් ගැන. මෙම බෙහෙත් වට්ටෝරුව සකස් කර දිනපතා භාවිතා කිරීම මගින් ඔබ නොදැනුවත්වම ගෙරවීම ඔබේ ජීවිතයෙන් සදහටම අතුරුදහන් වෙලා යාවි. වට්ටෝරුව සකස් කර ගැනීම සඳහා අවශ්‍ය ද්‍රව්‍ය: ඉඟුරු කැබැල්ලක්, දෙහි බෑයක්, ඇපල් ගෙඩි දෙකක්, කැරට් තල දෙකක්. ඉහත අමුද්‍රව්‍ය සියල්ල බ්ලෙන්ඩර් එකකට දමා පානය කිරීමට හැකිවන ආකාරයෙන් ජූස් එකක් බවට පත්වනතුරු හොඳින් අඹරා ගන්න. නින්දට යාමට පැය කිහිපයකට පෙර මෙම ජූස් එක පානය කිරීම පමණයි ඔබ කළ යුත්තේ. රාත්‍රී කාලයේ නින්දෙන් ගෙරවීම කියන්නේ බොහෝ අවස්ථාවලදී ජීවිතයට හානිකර තත්ත්වයක් නොවේ. නමුත් ඔබට රාත්‍රී කාලයේ නිදා ගැනීමේදී ගෙරවීම හුස්ම ගැනීමේ අපහසුවක් ලෙසින් තදින් දැනේ නම් වහාම වෛද්‍යවරයෙකු හමු වී කටයුතු කිරීම සුදුසුයි.